ඔන්න අනුරාධපුරේ vlog එකේ part 2 එක කරගෙන මම ආවා. තාමත් අපි ඉන්නේ අනුරාධපුරේ සුබසෙත් විලායකේ. මේ තමයි අපේ 4 වෙනි දවස අපි පටන් ගත්ත විදිය. ඉතින් අද පළවෙනි ද නිසා අපිට විලායකෙන් කිරි බත් කේක් ඒ වගේ අපි ගෙදරදී හදන පළවෙනිදට හදන කෑමම තමයි breakfast එකට තිබුණේ. Breakfast එක අරගෙන ඉවර වෙලා අපි අපේ මේ room එකට ආවා බඩු ටික ඔක්කොම මේ ලෑස්ති කරගෙන පිටත් වෙන්න ඕනි හින්දා ඉක්මනටම අනුරාධපුරේ ඉන්න අන්තිම දවස නිසා අපි ඇම්බුලේකෙන් කැමකුවත් අරගෙන මගේ යාළුවා මිහිරිවත් බලාගෙන රජරඩ මෙඩිකල් ෆැකල්ටි එකේ තමයි යා ඉන්නේ පොළොන්නරුවට යන්න අපි පිටත් වුණා මේ අපි ඉස්සෙල්ලාම ගියපු තැන අපි නාච දුව වැව තමයි බලන්න ගියේ හතරවෙනි දවසේ පළවෙනියටම නාච දුව වැව මහසෙන් රජතුමා හදපු වැව් 16 එකක් කියලා තමයි කියන්නේ කලාලලේ ඉඳලා යෝදල හරහා තමයි නාච දුව වැවට වතුරෙන්නේ මේක 1957 දී අපු ගංගතුරක් ඉඳලා මේ කැඩිලා තියෙනවා ඊට පස්සේ අප ප්‍රතිසංස්කරණය කරලා හදලා තියෙන්නේ 1958 දී හස්බන් හරි මාසයි පේරවලට ඊට පස්සේ අපි එන ගමන් පේරයි අඹයි කොමඩුයි ගත්තා කොමඩු වලට අර මිරිස් ඒ මේ ටේස්ට් එක ඒක දාලා තමයි ගත්තේ එදාම තමයි අපි දෙන්න ඒකේ රස බැලුවේ ඒත් කොහොම හරි ඒ කොමඩු එක මගේ ඇඳුමේ හැලිලා මට ආපහු ඇඳුම මාරු කරන්නත් උනා ඒක තමයි මම මේ නාච දුව වැවේ එක ඇඳුමකුයි කලා වැවේදි තව ඇඳුමකුයි ඇඳගෙන ඉන්නේ ඒක මගදී උණු පොඩි යකර තැබ්බයක් ඉතින් අපි දැන් මේ යන්නේ කලාවැවේ බන්ටික දිගේ මේ පොළොන්නරුව අනුරාධපුර ගමන පුරාවටම මම වැඩියෙන්ම ආසවුනේ මේ වැව් බලන එකට මේ කලාවැව බැලුවා නාච දුව වැව එතකොට නින්නේරිය වැව තව තිසා වැව අබය වැව වැව් ගොඩක් බලන්න ගියා වැව් නම් හරිම ලස්සනයි ඇත්තම ඒ ඒ අපි දැන් අපිට පේන්නේ ගොඩක් ගංගවල් මුහුදවල් ඒ වගේනේ ඉතින් ඒක හින්දා අලුත් දෙයක් හින්දාද දන්නේ නැහැ ඉතින් වැව් ඒකගේ ළඟ ඉන්න ගෙවල් තියෙන යාළුවන්ට නම් ඉතින් මේක දැන් මට මුහුද වගේ යාලට වැව එච්චරටම ලොකු දෙයක් නෙවෙනවත් ඇති එදා ගොඩක් ප්‍රශ්නෙයි ඉතින් මේ කලාවලෙන් එන හුලඟත් එක්ක මේ පොඩක් දාඩියත් නිවෙන්න මහන්සියත් නිවෙන්න ගමන් මහන්සිය අපි දැන් මෙතනට වෙලා ටිකක් වෙලා අයිස්ක්‍රීම් එක කකා හිටියා හස්බන් ලංකාවට ආවට පස්සේ අපි ගොඩක් තැන්වල ඇවිද්දා ඉතින් ඒ ඇවිදපු තැන්වලින් හැම අර චූටි චූටි මතක තියෙනවනේ ඒ වගේ මට මේ මොහොත කියන්නේ ගොඩක් මතක හිටුණු මොහොතක් කලාවැව බලලා ඊට පස්සේ අපි ගියේ අවුකන බුදු පිළිමය බලන්න කලාවැව වගේම අවුකන බුදු පිළිමය ධාතුසේන රජතුමාගේ රාජසමය තමයි නිර්මාණ වෙලා තියෙන්නේ අවුකන බුදු පිළිමය මීටර 14ක් එහෙමත් නැත්නම් අඩි 46ක් උසයි කියලා කියනවා බරණ කියන වඩුවා විසින් තමයි අවුකන ප්‍රතිමාව නිර්මාණය කරලා තියෙන්නේ අපි දැන් මේ මින්නේරිය රක්ෂිතේ මැදින් යන්නේ අපිට ගොඩක් මම හිතන්නේ 4 දෙනෙක් විතර අලි හම්බුණා පාර දෙපැත්තේ ඉන්නවා හැබැයි අර මුත්තල පාරේ වගේ අර මේ කෑම දෙන්නේ නැති හින්දා කෑම දෙන්න තහනම් කරලා තියෙන හින්දා අර වාහන ළඟට එන එහෙම ගතියක් නම් අපි දැක්කේ නෑ මුත්තල ඒ පාරේ වගේ අපි හවස් වෙලා තමයි මින්නේරිය වැවට ළඟා වෙන්න ඕනේ කියලා කොහොමත් හිතාගෙන ටිකක් මගදී පරක්කු වෙවි ආවේ ඊට පස්සේ මෙතන නැන්දගේ කඩෙන් අපි වඩේ ගත්තා උළුඳු වඩේ ඒ වගේම රොටිත් අරගත්තා ඒ ටිකත් අරගෙන පහලට ගියා අපි මේ එතනට වෙලා කන්න මම මේ අනුරාධපුරයෙන් වැඩිපුර මාසුනේ තිසාවැවට ඒ වගේ පොළොන්නරුවෙන් මම වැඩිපුරම ලස්සනම view එක දැක්කේ මින්නේරිය වැවේ මේ මොමන්ට් එකත් මට කවදාවත් තමයි අමතක වෙන්නේ නැති මොමන්ට් එකක් හරිම ලස්සනයි මේ කලර්ස් වලට කොහොමත් මං අහසේ පාට වෙනස් වෙන විදිය හවසට බලාගෙන ඉන්න හරිම ආසයි උණුණු වඩේ ටික පහලට අරන් ආවට පොල් රොටි ටික මේ හදන ටිකක් වෙලා ගියා ඊට පස්සේ අපි ආයම උඩට නැගලා මේ ටික අරන් එන ගමන් ගහන සිත අනුහස ඇති ප්‍රේමයේ
එදත් අපි හොටෙල් එකට එනකොට ටිකක් රෑ වෙලා තිබුණා. ඉතින් මේ තමයි අපි පොළොන්නරුවේ ඉන හොටෙල් එක හොටෙල් මහනුගේ. අපි රෑ කෑමත් එළියෙන් අරගෙන තමයි හොටෙල් එකට ආවේ. අද නම් දැන් හොඳටම මහන්සියි. අපි අරහිනුත්තු දෙන්න පිටත් වුණේ හින්දා අනුරාධපුරෙන් එද්දිත් රෑ වුණා. ඉතින් මගදිකට ගොඩක් දේවල් බල බල ආවේ. අපේ ගමනේ පස්වෙනි දවස තමයි අද. උදෙන්ම නැගිටලා අපි ඉක්මනටම බ්‍රෙක්ෆාස්ට් එක අරගත්තා. කැමනම් හරිම හොඳට රසට තිබුණා. අපි උදෙන්ම ගියේ මැදිරිගිරිය වටදාගේ බලන්න. ඊට කලින් කායකේම ඉඳගෙන වගේ තමයි අපි නයිපෙන වෙහෙර බැලුවේ නම්. පොළොන්නරුව ගිහිලා තියෙන කෙනේ නම් දන්නවාටි පාරයිනේම නයිපෙන වෙහෙර තියෙන්නේ. අනුරාධපුරයේ කනිටතිස්ස රාජ සමයේ මේ කර වූ බවට කියවෙනවා. ඒ වගේම මෙතන දියුණු රෝහලක් තිබුණ බවටත් නටබුන් සොයාගෙන තියෙනවා කියලා කියනවා. ඊට පස්සේ අපි කවුඩුල්ල වැව බලන්න ගියා. කවුඩුළු වැවට යන්න තිබ්බ පාර නම් එච්චර හොඳ පාරක් නෙමෙයි අපි ගියේ. මන් දන්නේ වෙන පාරක් තියෙනවද කියලා අපි ගියේ Google Map එක බලාගෙන. නෙළුම් පොකුණ කියලා සර්ච් කරාම Google Map එකේ අපිට මෙන්න මේ ලොකේෂන් එක තමයි පෙන්වුවේ. නෙළුම් පොකුණට යනදී මේ වගේ චූටි කැලෑ පාරකින්ද මේ තමයි අපි කැලෑ පාරෙන් ඇවිල්ලා බලපු නෙළුම් පොකුණ. හරියට මීටර් 50ක් වගේ දුරක් තමයි තිබුණේ. ඉස්සරම නම් පොළොන්නරුවේ ශිව දේවාල, රජ මාලිගා, ගල් විහාරය ඒ වගේ ඔක්කොම බලන්න යන තිබුණේ චූටි පාරවල් දිගේ කැලෑවේ. දැන් ඒක ඔක්කොම හදලා තියෙන්නේ. අපිට කායිකේම යන්න පුළුවන් වුණා. රුපියල් 50ක ටිකට් එකක් තමයි අපි ගත්තේ. පොළොන්නරුව ඇතුල් නගරයේ දකින්නට ලැබෙන විශාලතම ගොඩනැගිල්ල තමයි පරාක්‍රමබාහු මාලිගය කියලා කියන්නේ. පරාක්‍රමබාහු මාලිගය මහල් 7කින් යුක්ත වුණා කියලා කිව්වට දැන්ට අපිට දකින්න ලැබෙන්නේ මහල් 3ක නටබුන් විතරයි. රජ මාලිගය කාමර 1000කින් සමන්විත වුණා කියලත් කියනවා. ඒ වගේම රජ මාලිගය ඇතුළත සමහර කොටස් රණින් නිම කරලා තිබුණ බවටත් මතයක් පැවතිනවා. නමුත් ඒ ඔප්පු කළ හැකි තරම් ප්‍රමාණවත් සාක්ෂි හමු වෙලා නොතිබුණත් රජමාලිගාවේ ඇතුළත බිත්ති සිතුවම් වලින් අලංකාර වෙලා තිබුණු බවට පුරාවිද්‍යාත්මක සාධක හමු වෙලා තියෙනවා. දැනට පවතින මේ විශාල බිත්ති අඩි 30ක් පමණ උස වෙනවා. ඒ වගේම අඩි 5ක් විතර පළල වෙනවා. ඒ වගේම තමයි මේ කුඩා බිත්තිත් අඩි 3ක් විතර පළල තියෙනවා. පරාක්‍රමබාහු මාලිගයේ තියෙන බිම තියෙන නටබුන් අතරින් වටිනම එකක් තමයි මේ රාජසභා මණ්ඩපය. ඊට පස්සේ අපි ගියේ දළදා මළුව බලන්න. මේ දළදා මළුව තමයි අපි ඉස්සර පෙළපොත්වල දැකපු ගොඩාක් නටබුන් ඉතිරි වෙලා තියෙන්නේ. දළදා මළුවේ මම ඉස්සෙල්ලාම බලන්න ගියේ ගල්පොත සෙල්ලිපිය. මේ පැත්තෙන් මේ අපිට දකින්න ලැබෙන ගල්පොත සෙල්ලිපිය. දැනට තියෙන සෙල්ලිපි අතරින් විශාලම සෙල්ලිපිය තමයි ගල්පොත සෙල්ලිපිය කියලා කියන්නේ. ඒක කරවන ලද්දේ නිශංක මල්ල රජු බවත් මේ විශාල ගල් කුට්ටිය මෙතෙන්ට ගෙනාවේ සෑගිරි හෙවත් මිහින්තලේ සිට බවත් මේ ගල්පොත සෙල්ලිපියම සඳහන් වෙනවා. එතනම දකුණු අත පැත්තේ මේ තියෙන්නේ සත්මහල් ප්‍රාසාදය. මේක කරවු බවට සඳහන් වෙන්නේ පරාක්‍රමබාහු රජතුමාමයි. මහල් 7කින් සමන්විත නිසා සත්මහල් ප්‍රාසාදය කියලා කිව්වත් ඒ කාලේ මේකට කිව්ව මොන නමද කියලා හරියටම සඳහන් වෙන්නේ නැහැ. ඔයාලා ඒ දැක්කේ පොහොය ගෙයක්. මේ අපිට වම් පැත්තෙන් පේන්නේ පොළොන්නරුව වටදාගේ. ඒ වගේම දකුණු පැත්තෙන් පේන්නේ හැටදාගේ. මම ඉස්සෙල්ලාම බලන්න ගියේ හැටදාගේ. හස්බන්ඩ් නම් ගියේ වටදාගේ බලන්න. එයා මේ හරිම ආසයි මේ ෆොටෝස් ගන්න. එයා ලස්සන ෆොටෝස් අරගෙන තිබුණා මේ තියෙන හැම නටබුණකම.
හැටදාගයත් නිශ්ශංකමල්ල රාජ්‍ය සමයේ දන්ත ධාතුන් වහන්සේ තැන්පත් කරන්න හැදුවා කියලා තමයි සඳහන් වෙන්නේ. මතයක් තියෙනවලු මේ හැටදාගය පැය 60කින් හැදුව හින්දා හැටදාගය කියලා නම වැටුණා කියලා. ඒ වගේම ධාතුන් වහන්සේලා 69ක් මෙහි තැන්පත් කරලා තිබුණ නිසාත් හැටදාගය කියන නම ලැබුණා කියලා කියනවලු. මගේ දකුණු අත පැත්තේ බිත්තියේ පහවුණු අර දකින්න ඇති අක්ෂර රටා තියෙනවා මේ කොටපු. ඒ වගේම තමයි තවමත් මෙහි ඉතිරි වෙලා තියෙනවා බුද්ධ ප්‍රතිමා තුනක්. මේ පේන්නේ වටදාගය. මේ වටදාගය අර මැදිරිගිරි අපි උදේ බලන්න ගියපු වටදාගය වගේම වුණත් ඒ වටදාගයට වැඩිය ටිකක් විශාලත්වයෙන් වැඩි. මේ තියෙන බෝධිසත්ව ප්‍රතිමාගරයක නටඹුන්. මේ තියෙන වේලක්කාර සෙල්ලිපිය. අපිට ඉතිහාසයේ ගන්නවනේ ඔයාලා එනම අහලත් ඇති. මේ වම් පැත්තෙන් පේන පිළිමගයක නටඹුන්. නිශ්ශංකලතා මණ්ඩපය ඇතුළට අපිට යන්න බෑ. එක චූටි දොරකින් වහලා තියෙන්නේ. නිශ්ශංකමල්ල රජතුමා පිරිශ්‍රවණය කළ ස්ථානයේ ලෙස මේ සැලකෙනවා. අර පේන්නේ වටදාගය. මේ පේන්නේ බෝධිසත්ව ප්‍රතිමාගරයක්. අර ඈතින්ම පේන්නේ සත්මහල් ප්‍රාසාදය. එතනම තමයි ගල්පොතු සෙල්පි තියෙන්නේ. ඊට පස්සේ අර පේන්නේ හැටදාගය. මේ පේන්නේ අටදාගය. අර වේලක්කාර සෙල්ලිපිය තමයි අතන තියෙන්නේ. මෙතන තියෙන්නේ පිළිමදයක්. මේ තියෙන්නේ නිශ්ශංකලතා මණ්ඩපය. මෙතන තිබුණ තවත් බෝධිගරයක නටඹුන්. ප්‍රතිසංස්කරණ කටයුතු ආරම්භ වෙලා මේ ඈතින් පේන්නේ තවත් පිළිමගයක්. හැබැයි ඒක ඇතුළට නම් අපිට යන්න හම්බුණා. ඒත් ඒ වෙලාවේ මම වීඩියෝ කෝල් එකකින් අපේ ගෙදර අයට ඒක පෙන්න හිටපු නිසා මට ඔයාලට පෙන්වන්න වීඩියෝ එකක් ගන්න නම් බැරි වුණා. මේ තියෙන්නේ ශිව දේවාලය අංක 2. ඉස්සර මට මතක විදියට අපේ කාලේ නම් 7 වසර ඉතිහාසයේ පෙළපතේ තමයි තිබුණේ ශිව දේවාලය අංක 1. මේ අපි යනකොට ගිලා බහැලා ප්‍රතිසංස්කරණ කටයුතු ආරම්භ කරලා තිබුණේ. ඒකෙන් අපිට ඒක බලන්න යන්න බැරි වුණා. විෂ්ණු දේවාලයක් තමයි ඒ තිබුණේ. මේ තියෙන්නේ රන්කොත් වෙහෙර. රන්කොත් වෙහෙරට ආසන්නේම තියෙනවා ආසන ලිපිය. ඒකේ සඳහන් වෙනවා රන්කොත් වෙහෙර කාලයකට ඉස්සරදී රුවන්වැලි සෑය කියලා හැඳින්නුවා කියලා. ඊට පසු කාලීනවලු රන්කොත් වෙහෙර කියලා නම හැදුනේ. රන්කොත් වෙහෙර රතු ගඩොලින් තමයි නිම කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි ගියා ආලාහන පිරිවෙන බලන්න. ආලාහන පිරිවෙන භූමියේ තියෙනවා බද්ධ සීමා ප්‍රාසාදය, ඒ වගේම ආදාහනේ ස්තූප, භික්ෂුන් වහන්සේලාට ස්නානය කරන්න හදලා තිබුණු පොකුණු, ඒ වගේම ලංකාතිලකේ තියෙන්නේ මේ ඇතුළෙමයි. ඒ වගේමයි කිරි වෙහෙරක් තියෙනවා. මේ තියෙන්නේ ලංකාතිලකය. මේ ලංකාතිලකේ මට නුවර තියෙන ලංකාතිලක විහාරයත් එක්ක එකපාරටම පැටලුණා. ලංකාතිලක පිළිමගේ මුරගලේ ලිපියේ සඳහන් වුණේ මෙය පරාක්‍රමබාහු රජතුමා විසින් සෑදූ බවත්, ඉන් වසර 100කට විතර පස්සේ 4 වෙනි විජයබාහු රජතුමා විසින් මෙය ප්‍රතිසංස්කරණය කරන ලද බවත්. ලංකාතිලක පිළිමගේ ඇතුළට ගියාට පස්සේ අපිට හිතා ගන්න පුළුවන් මේ පඩි පෙළවල් තිබුණු නිසා මේක මහල් කීපයකින් සමන්විත වෙලා තියෙන්නේ නැති කියලා. ශිව දේවාලයේ අංක 2 හරියම තිබුණු මණික් වෙහෙරයි පවළු වෙහෙරයි නම් අපිට බලන්න බැරි වුණා. මේ තියෙන්නේ ගල් විහාරය. ගල් විහාරය උත්තරාරාමය කියලාත් හඳුන්වනවා. ඊට පස්සේ දිවංක පිළිමගියත් බලාගෙන අපි ගියා පොත්ගුල් විහාර ප්‍රතිමාව බලන්න. බොහෝ දෙනෙක් කියන්නේ මේ ප්‍රතිමාව පළවෙනි පරාක්‍රමබාහු රජතුමාගේ කියලා. නමුත් සමහරුන්ගේ අදහස වෙන්නේ මේක කපිල ඍෂිතුමාගේ හෝ පුලස්ති ඍෂිතුමාගේ ප්‍රතිමාවක් බව. ඊට පස්සේ ඊහවස මින්නේරිය වැවට ගියා වගේම අද හවස අපි ගියා පරාක්‍රමබාහු සමුද්‍රයට හවස ඉර බැහැගෙන යන හැටි බලාගෙන ඉන්න. හස්බන්ට නම් අද ඩ්‍රයිව් කරලා හොඳට මාන්සි නිසා ඉර බැහැගෙන යනව බලන් ඉන්න ගිහිලා එයාට නම් නින්දක් ගියා. කවදම හරි දවසක මං ආදරය කරන කෙනත් එක්ක ලස්සනට ඉර බැහැගෙන යන හවසක වැවක් ගාවට වෙලා උණු උණු කොෆි එකක් බොන ගමන්
මොහොතක් ගත කරන එක මගේ බකට් ලිස්ට් එකේ ඉස්සරින්ම තිබුණු උන්චි ආසාවක්. ඉතින් ඒ ආසාව තමයි මේ මොහොත. විවිධවට නවනු සුනගක් සැලෙනවනු මොහොතක් තනි වෙහිදිමි ආදරේ ලම්වේ. ඉතින් නායමත් මුණ ගැහෙනකන් සතුටින් පරිස්සමින් ඉන්න. මොහොතක් තනි වී සොයමි ආදරේ ආදරේ.